Tarunya.com web අඩවියට පිවිස මා විසින් ඉදිරිපත් කරන ලග්න පලාඵල හා සම්බන්ධ වන ශ්‍රී ලංකා වාසී සියලුම දෙනාටත් ලෝකවාසී ඔබ සැමටත් යහපතක්ම වෙන්න කියලා මම මේ මොහොතේ ඉතාම ආදරයෙන් සෙනෙහසින් ප්‍රාර්ථනා කරනවා. කටක ලග්නයේ උපන් ඔබේ රැකියා ස්ථානයේ කේතු ගමන් කරනවා. මේ අනුව රැකියා පැත්තෙන් ඔබට අසුබයි. ඔබේ කීර්තියට ප්‍රසිද්ධියට හානි ගෙන දෙන කරුණු ඇති වෙනවා. ඔබ ඒ ගැන සැලකිලිමත් වන්න. ඒ වගේම දේපළ සම්බන්ධව අවුල් වලට ඔබට මුහුණ දීමට සිදු වෙනවා. දේපළ වලින් අලාභ ඇති වෙනවා. ඥාතීන් සමග අර්බුද ගොඩ නැගෙනවා. ඔබ ඒ ගැන සැලකිලිමත් වන්න. ඔබ නව නිවසක් හෝ නව ඉඩමක් හෝ එහෙම නැත්නම් යාන වාහන වැනි දෙයක් මිලදී ගැනීමට මේ සතියේ සූදානම් වනවා නම් ඒවට ගෙන දෙන බාධා වැඩි. ඒ ගැන සැලකිලිමත් වන්න. අනිකුත් අංශ වලින් ඔබට සුබයි. හොඳ ශාරීරික සුවයෙන් කටයුතු කරන්න ඔබට භාග්‍ය ලැබෙනවා. කාලයක් තිස්සේ පැවති සතුරු කරදර වලින් නිදහස් වෙන්නත් ඔබට වාසනාව ලැබෙනවා. ඔබේ සුබ අංකය අංක 4. ඒ වගේම ඔබට සුබදායක දිනයන් වන්නේ සෞදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ බදාදා.